මේ දුෂ්ට ආණ්ඩුව එළවමු ජනවාරි 30 පස්වරු 1:30ට කොළඹදී සමගි ජන බලවේගය. මම ආචාර්ය අජන්ත පෙරේරා අත්වශයෙන්ම මම විශේෂයෙන් මගේ සහෝදර සහෝදරයන්ට ස්තුතිවන්ත වෙනවා විශාල සංඛ්‍යාවක් අද මෙතෙන්ට එක්රැස් වුණා මොකද ඒකට හේතුව අපි බැඳිලා තියෙන්නේ මේ රටේ සාධාරණ සමාජයක් ගොඩනගන්න ඒකටයි අපි උත්සාහ ගන්න අපි පාරේ බෝඩ් අල්ලන් ඉන්නේ මේ හේතුව නිසා නමුත් මෙහෙම බෝඩ්යක් අල්ලන් ඉන්නකොට අත්වශයෙන්ම මර ප්‍රහාරයක් එල්ල කරලා මේ සියලු ඒ මිනිස්සුන්ගේ තියෙන අයිතිවාසිකම් උදුරා ගන්න උත්සාහයක් ගන්නවා නම් ඒක ඉතාමත්ම පහත් ක්‍රියාවක්. මොකද අද මේ පොලිසියට ඇවිල්ලා අහපු ලොකුම ප්‍රශ්නේ තමා ඇයි ඕගොල්ලෝ පැනලා ගියේ? ඇයි ඕගොල්ලෝ පැනලා ගියේ? ඔගලන්ගේ රාජකාරී ඉෂ්ට නොකර ඇයි ඕගොල්ලෝ පැනලා ගියේ? මේ ප්‍රශ්නේ අපි අහනකොට ඒ අය කියන්නේ ඒක ඒගොල්ලෝ කරේ නෑ කියලා. නමුත් ඇත්ත වශයෙන්ම පොලිසිය කියන්නේ ඇත්ත කතා කරන සත්‍ය සාධාරණ සමාජය ගොඩනගෙන තන වෙන්න ඕනේ. ඒ නිසා අපි පොලිසියෙන් බලාපොරොත්තු වෙනවා මේ වැරදි කරපු අයව හොයාගන්න එක විශේෂයෙන්ම එදා දවසේ ඒ අය අපිට තර්ජන කළා කායික හිංසනය කරලා මානසික හිංසනය කරලා හැබැයි ඒගොල්ලන්ට ගෙදර යන්න පුළුවන් වුණා. මේක තමයි වැරද්ද. කෙනෙක්ට පුළුවන් නම් තවත් කෙනෙක්ට පාර හිංසනය කරලා ගෙදර යන්න ඒක ලංකාවේ තියෙන ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා අපි මේ වෙලාවේ පෙන්නනවා මේ මහත්මයා පෙන්නුව අපිට මේ ෆොටෝ ටික මේ කවුද එදා ආවේ කියන එක ඉතාමත්ම පැහැදිලි මේ ෆොටෝ වල පේනවා. ඒ වගේම අපි සමාජ මාධ්‍යර සහ මාධ්‍යර ස්තුතිවන්ත වෙනවා. දස දහස් වතාවක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ ආවරණය කරලා අපිට දක්වන සහයෝගය. මේක අපිට දක්වන සහයෝගය නෙමෙයි මේ ලාංකික මව්වරුන්ට මුළු ලාංකික කාන්තාවන්ට දක්වන සහයෝගය. ඒ නිසා අපි ඉල්ලනවා සමාජයෙන් ඔබ මේ අයව දන්නව නම් වීඩියෝ වල දැක්කනම් කරුණාකරලා අපිට සහාය දක්වන්න ඔවුන් කවුද කියලා කොල්ලුපිටිය පොලිසියට කියන්න ඔවුන්ට ඒ නිසා ඒ වෙලාවට අත්අඩංගුවට ගන්න වෙනවා. මම විශේෂයෙන්ම අපි ඇත්ත වශයෙන්ම කියනවා නම් ප්‍රධානම වැදගත්ම දේ තමයි පොලිසිය රාජකාරිය අපෙන් බලාපොරොත්තු වෙන්න එපා. අපි කාන්තා කාර්යංශයට දැන් අද ගියාම අපෙන් අහනවා ඕගොල්ලෝ මෙතෙන්ට එන්න ඕනේ මේ වරද කරපු අය කවුද කියලා ඒගොල්ලන්ගේ නම් ගම්මැතිවලු. එහෙම නැත්තම් එන්න එපාලු පොලිසියට. දෙයියෝ සාක්කි මුන්ගේ නම් ගම් උන්ගේ වයසවල් ඔක්කොම දන්නවනේ. අපි මෙලහකට බෙල්ලෙන් අල්ලලා ගෙනල්ලා මේ පොලිසිය ඉරකූඩුවල දානවනේ. ඒතර මේ පොලිසිය පඩිය ගන්නේ අපිට අපිද මේ පොලිසිය ඒගොල්ලෝ පඩි ගන්නත් අපි වැඩ කරන්නත් කියන්නේ. මාව මරන්න එන මිනිහාගේ නමයි ගමයි වයසයි ඔක්කොම හැඳුනුම්පන් අංකයයි ඒ මිනිහාගේ ෆොටෝයි ඔක්කොම පොලිසියට ගෙනලා දුන්නා විතරයි මේ පොලිසියට අල්ලන්න පුළුවන්. මේක පිස්සු කතා. ඒ නිසා මේ පිස්සු ඩබල් කතා අපිට ඕනේ නැහැ. අපි අරගල කාරයෝ. ඒක ඇත්ත. අපි පාරේ අරගල කරන්නේ අපි වෙනුවෙන් නෙමෙයි. අපි පාරේ අරගල කරන්නේ මේ රටේ මිනිස්සු වෙනුවෙන්. ඒ නිසා අපි කියනවා අරගලයට
ජය වේවා අර ගලේට ජය වේවා අර ගලේට ජයෙන් ජයම වේවා මම අල්ලස දූෂණ නාසිරේ පුරවැසි බලයේ සභාපති මම අද දිනේදී කොල්ලුපිටිය පොලිසියට ආවේ පසුගිය දිනකදී ලිබර්ටි වටරවුමේ අහිංසකව තමන්ගේ විරෝධතාවයේ දිගින් දිගටම හැම සතියෙම ප්‍රකාශ කරන කාන්තාවන් සහ පිරිමින් පිරිසක් හිටියා ඔවුන්ව එතනින් අනීතික විදියට මැරෙන්න ඇවිල්ලා කුඩුකාරයින් මැරෙන්න ඇවිල්ලා ඉවරලා ඔවුන්ට බාධා ඉස්ල කරනවා ඔවුන්ගේ දෙමෝපිය අම්මා නගණිය කවුද වචිය කාන්තාව නැතුව කාන්තාවන්ට කාන්තා හිංසනය ලොකු පීඩනයක් ඇති කරනවා ඒ වෙනුවෙන් ඒ වෙනකොට ඊට පොලිස් නිලධාරින් එතනින් ඉවත් වෙනවා එතකොට අපිට හිතෙනවා මෙන්න මෙතන මේක රාජ්‍ය ත්‍රස්තවාදයද කියලා අපි කියනවා රනිල් වික්‍රමසිංහ ඇතුළු ටිරාන් නලස්ට රාජ්‍ය ත්‍රස්තවාදය දමලා මේ හදන්නේ මිනිසුන්ව මර්ධනය කරන්න නම් කරුණාකරලා ඒක ඔබතුමාගේ සීනයක් පමණයි එම නිසා අපි කියනවා මේ කොල්ලුපිටිය පොලිසිය ඉදිරියේ ඉඳලා අද දිනේදී වෙච්ච දේ වුණා හැබැයි ඒවට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන මෙතන හිටපු තරුදුනේ මහත්තයෙක් කිව්වා ඒක නීතිය ක්‍රියාත්මක කරනවා මම ඇව්වා ඌගෙන් ඊයලෙන් ඕඩර්ස් ආවත් නීතිය ක්‍රියාත්මක කරනවා ඌ කිව්වා නෑ මගේ යුතුයකම් මම ඉෂ්ට කරනවා කියලා ඒ විශ්වාසයට අපි අද විතර යනවා විශේෂයෙන්ම කියන්න ඕන අර ආපු මහත්තුරුන්ට අර මූණ වහගෙන ආපු පිරිමින්ට අර අලියෙක් වගේ හිටියා තව පිරිමියෙක් ඔවුන්ටත් ඔබලා හිතන්න මේ කාගේ කොන්ත්‍රාත්ද ඔබලා ඉෂ්ට සිද්ධ කරන්නේ ඔබලා හිතන්න මේ රටට වෙනද ඔබලා කාගේ හරි සල්ලි වලට එතන ඇවිල්ලා කියන ඕගොල්ලෝ උද්ඝෝෂණය කරන්නේ සල්ලි වලටද කියලා නෑ මෙතන ඉන්නේ අවංකව මිනිස්සු ඇවිල්ලා තමයි මේ පාරේ සටහන් කරන්නේ පාරේ සටහන් කරන්නේ අවංකවම ඇවිල්ලා මේ මිනිස්සු දුක් විඳලා පයින් බඩ ගාලා ඇවිල්ලා සල්ලි තියෙන මිනිස්සු ඉන්න පුළුවන් සල්ලි තියෙන මිනිස්සු මේ රට හොඳ තැනකට ගෙනියන්න ඕන ඒකින්ද තමයි මේ උද්ඝෝෂණය කරන්නේ තමන්ගේ විරෝධතාවයක් කරන්නේ ඒකින්ද මේ විවස්ථාවෙන් දීලා තිනව තමන්ට භාෂණයේ නිදහස සහ තමන්ට විරෝධතාව දක්වන්න අවස්ථාව ඒ අවස්ථාව අවුරන්න යන්න එපා එහෙම වුණොත් මේක පෞගිය දවසවල ගෝඨාභය රාජපක්ෂ වන්න ලොකු අරගලයක් වුණා ඊට වඩා ලොකු අරගලයක් ඉදිරියේදී එන්න පුළුවන් අන්න එතනට මේ රට තල්ලු කරන්න එපා ලේ විලක් කරන්න එපා එම නිසා කරුණා කළා අපි පොලිසියට අද කියනවා ඔබතුමාලා අතපසයක් වීමක් වුණා නම් කරුණා කළා ඒක නිවැරදි කරගන්න කරුණා කළා අන්නේ මැරෙන් අත්අඩංගුවට අරන් නීතිය ක්‍රියාත්මක කරන්න කියලා මේ කොල්ලුපිටිය පොලිසිය එහෙම නොවුනොත් අපිට වෙනවා මෙන්න මේ කොල්ලුපිටිය පොලිසිය ඉස්සරහත් මේක ඉඳගන්න එතනට අපිව ගෙනියන්න එපා එච්චරයි ස්තුතියි මම දර්ශන තන්ත්‍රිකේ ආර්ථික යුතුය දෙස ජනතා සාමූහිකයේ කැඳවුම්කරු පහුගිය 25 වෙනිදා මෙම ස්ථානයේ කොළුපිටිය වටරවුමේ පැවතිච්ච සාමකාමී විරෝධතාවයකට මැරයින් කණ්ඩායමක් පොලිසිය ඉදිරිපිට පහර දීමක් සිද්ධ වෙලා තිබුණා. ඒක සම්බන්ධව අද දවසේදී මේ රටේ ප්‍රධාන පෙළේ සිවිල් ක්‍රියාකාරීන් සියලුම දෙනා සිවිල් සංවිධාන නියෝජනය කරමින් කොළුපිටිය පොලිස් ස්ථානයට ඒ සම්බන්ධව ලිඛිත පැමිණිල්ල බාර දීමට පැමිණියා. එතකොට පොලිසිය අපට පුංචි බාධකයක් දාලා යන එක නැවැත්තුවා. කොහොම නමුත් ගිය 25 වෙනිදා මේ පැමිණිල්ල දාලා තියෙනවා. රූපවාහිනී මාධ්‍යවල මේ පැමිණිල්ලට සම්බන්ධ පුද්ගලයෝ සමාජ මාධ්‍යවල නිරාවරණය කළා තියෙනවා. තවමත් පොලිසිය අපොහොසත් වෙලා තියෙනවා. ඒ පුද්ගලයන් අත්අඩංගුවට ගන්න. එතකොට මේ දේ සිද්ධ වෙන්නේ සමාජ මාධ්‍ය මර්ධන පනත ක්‍රියාත්මක වෙලා පැය 24ක්වත් සම්මත වෙලා පැය 24ක්වත් යන්න කලියෙන්. අපි දන්න පහුගිය දවස්වල සමාජ මාධ්‍ය මගින් තමයි පොලිසිය විසින් අනීතික විදිහට මිනිස්සෙක් ඝාතනය කරපු එකත් එළියට ආවේ. දැන් කිසිම රාජ්‍ය දේපලකට හානියක් කරන්න නැතුව මහජනතාවට පීඩාවක් කරන්න නැතුව අවහිරයක් කරන්න නැතුව කරපු සාමකාමී උද්ඝෝෂණයකට විරෝධතාවයකට තමයි අසික්කිත විදියට පිටිපස්සෙන් පොලු තියාගත්තු මැරයෝ පොලිසිය ඉඳෙද්දි පහර දීමක් සිද්ධ කරේ. අපි කියනවා අලස් මහත්තයටත් දේශබන්දු මහත්තයටත් ඔන්න අපේ යුක්තිය කඩ වෙලා අපට සාධාරණ විදියට මහපාරේ විරෝධතාවයක් දක්වන්න තිබිච්ච අයිතිය නැති වෙලා එහෙනම් ඉස්සෙල්ලා අපට යුක්තිය ඉෂ්ට කරන්න සමාජ මාධ්‍ය ක්‍රියාකාරී මර්ධනය කරනවා කියලා කියන්නේ ලබ්බට තියපු අත තමයි පුහුලට තියන්නේ ඒ හින්දා ලබ්බට අත තියුවා අත තියපු හින්දා අපි ආවා සතියක් කල් දෙනවා ඔය පුද්ගලයව අත්අඩංගුවට ගන්න බැරි වුණොතින් කොල්ලුපිටිය පොලිසිය ළඟට මේ සිවිල් සංවිධාන නියෝජිතව නෙමෙයි මේවයි සමාජිකයොත් එක්ක එනවා කියන පණිවිඩය අපි දෙනවා. ඒ නිසා අපි කියනවා ආණ්ඩුවට 2048 අර කියන පොහොසත් රටවල් වලට යන්න නම් මෙහෙම යන්න බෑ වික්‍රමසිංහ මහත්තයෝ. වික්‍රමසිංහ මහත්තයා එක්සත් ජාතීන්ගේ හෝ වෙන කොහේ හරි ලොකු තනතුරු බලාපොරොත්තු වෙලා ඉන්නව නම්
polisiye ආශිර්වාද ඉදිරිපිට මෙහෙම හැසිරෙන්න බෑ සාමාන්‍යයෙන් ওই වගේ නකුට වන්න බලුපටව් වෙන්නේ ওই ලොකු මාලිගාවල් වලින් පොඩි ඉඳුල් ටිකක් දාපුවාම අපි පොලිසියට කියනවා ඔය ආපු කුක්කෝ ඒ කුක්කොන්ට ඉඳුල් දාන්නේ කොයි මාලිගාවෙන්ද කියලා හොයන්න පොලිසියට ඔක කරන්න බැරි නම් සතියක් ඇතුළත අපි උන්දලගේ ජාතකෙත් එක්ක දෙන්න සූදානම් කියන පණිවිඩයත් අපි දෙනවා